මම නානගමන් ඉන්නේ. මම නානගමන් ඉන්නේ කියන වාක්‍ය කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? කියන්න බලන්න. ඔව් ගොඩක් අය කියන්නේ I am bathing කියලා තමයි. හැබැයි I am bathing කියන වාක්‍යය සම්පූර්ණයෙන්ම වැරදි. එහෙමනම් කොහොමද ඉංග්‍රීසි වලින් මම නානගමන් ඉන්නේ දැන් මේ නානවා කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I am bathing. I am bathing. I'm bathing. නමුත් ඒ වාක්‍යය උනත් ඉංග්‍රීසි භාෂාවේ මේ නිතර ඇහෙන වාක්‍යයක් නෙමෙයි. කියන්නේ එච්චර ලස්සන මම නානගමන් ඉන්නේ කියලා කියන්න නැත්නම් මම මේ නානවා කියලා කියන්න I am bathing කියන වාක්‍ය හරි වුණා ඒකත් වැඩිපුර භාවිතේ නැහැ. ඊට වඩා ලස්සන ක්‍රම තියෙනවා දැන් මම මේ නානගමන් ඉන්නේ කියලා කියන්නේ. bathe කියන වචනේ bathe bath නෙමෙයි bathe කියන වචනේ තේරුම නානවා ඒ වගේම කවුරු හරි කෙනෙක් නාවනවටත් අපිට bathe කියන වචනේ ගන්න පුළුවන්. එතකොට I am bathing කියලා කිව්වහම මම නානගමන් ඉන්නේ. ඒ වාක්‍යය උනතර මම මුලින් කිව්වා වගේ වැඩිපුර ඉංග්‍රීසි භාෂාවේ භාවිතේ නැහැ. ඉතින් මම බොහොම අමාරුවෙන් හොයාගත්ත ෆිල්ම් එකක කොටසක් bathing කියන වචනය present continuous වල භාවිත වෙන එක අවස්ථාවක් ඔයාලට ප්‍රකාශ කරන්න. බලන්න මේ වීඩියෝ එක. Are you bathing, Mr. Beep? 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 මොකක්ද මේ වීඩියෝ එකේ ඇහුවේ? Are you bathing, Mr. Beep? දැන් මෙතන එක විශේෂ අවස්ථාවක්. ඇත්තටම කියන්නේ මේ නානගමන් ඉන්න තරුණයා. හරි? නානගමන් ඉන්න තරුණයා අහනවා නානේ නැති කෙනාගෙන් අහමයි. නානේ නැති කෙනා තමයි Mr. Beep. එයාගෙන් අහනවා ඔයා නානවද? දැන් ඔයාට හිතෙන්න පුළුවන් do you bathe තමයි හරියන්නේ කියලා. නැහැ. ඒ අවස්ථාවේ සිටුේෂන් එකත් එක්ක ගැලපෙන්නේ are you bathing? ඔයා නානවද? දැන් මේක පුරුදු වෙන්න පුළුවන්. මේ අපි කන ගමන් ඉන්න ගමන් තව කෙනෙක්ගෙන් අහන්න පුළුවන් දැන්. කකා ඉන්න කෙනෙක්ගෙන් අහන්නත් පුළුවන්. Are you eating? ඔයා කන ගමන්ද ඉන්නේ? Yes, I am eating. එහෙම උත්තර දෙන්නත් පුළුවන්. හැබැයි අපි කන ගමන් නොකා ඉන්න කෙනෙක්ගෙන් අහන්න පුළුවන්. ඔයා කනවද? Are you eating කියලා අහන්නත් පුළුවන්. බලන්න විශේෂ අවස්ථාවක් භාෂාවේ present continuous අවස්ථාව ඒ වාක්‍ය රටාව යෙදෙන එක විශේෂ අවස්ථාවක්. Are you bathing? ඔයා නානවද? Are you bathing? ඔයා නානවද? නැවත බලන්න. Are you bathing, Mr. Beep? Are you bathing, Mr. Beep? Are you bathing, Mr. Are you bathing, Mr. Beep? Yes. හොඳයි. එහෙමනම් මම කියවනේ I am bathing කියනවට වඩා ඉතාමත් ලස්සන ක්‍රම භාෂාවේ තියෙනවා කියලා මේ මම නානගමන් ඉන්නේ කියලා කියන්නේ. මොකක්ද ඒ ක්‍රම? I am taking a shower. I am taking a shower. නැත්නම් I am having a shower. I am having a shower. මම නානගමන් ඉන්නේ. ඔයාලට එක්ක කියන්න පුළුවන් I am taking a shower. එහෙම නැත්නම් I am having a shower. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I am taking a bath. එහෙම නැත්නම් I am having a bath. බලන්න කොච්චර ලස්සනද කියලා. මම නානගමන් ඉන්නේ. I am taking a shower. එහෙම නැත්නම් I am having a shower. එහෙම නැත්නම් I am taking a bath. එහෙම නැත්නම් I am having a bath. මේ taking a shower සහ taking a bath අතර පොඩි වෙනසක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ දේ. shower කියන්නේ මොකක්ද කියලා දන්නවනේ ඔයාලා? shower එක ඔයාලා කියන්නේ shower එක කියලා. shower එකෙන් තමයි මෙහි නාන තියෙන්නේ. එහෙම කියනවනේ නේද? ඉතින් ඒ shower එකක් යට ඉඳගෙන නැගිටගෙන ඉඳගෙන ඔයා නානවනම් you are taking a shower. හරි? හොඳට මතක තියාගන්න. එහෙම නැත්නම් you are having a shower. හරි? ඔයා shower එකක් යට ඉඳගෙන දැන් මේක ඔයාලට මම නානවා කියලා කියන I am taking a shower, I am having a bath, I am taking a bath ඕන එකක් කියන්න පුළුවන්. නමුත් වැඩිපුර ගැලපෙන්නේ මේ shower කියන එක shower එකක් යට ඉඳගෙන නාද්දී. shower එකක් යට ඉඳගෙන නාද්දී I am taking a shower. එහෙම නැත්නම් I am having a shower. කවුරු හරි කෙනෙක් අහන්න පුළුවන් hey Lahiru, where are you? කොහෙද ඉන්නේ? I am in the bathroom. මම ඉන්නේ bathroom එකේ. තව අනිත් කෙනා අහනවා ඔයා මොකද කරන්නේ? What are you doing? I'm taking a shower. I'm in the bathroom.
I'm taking a shower. මම bathroom එකේ ඉන්නේ. මම නාන ගමන් ඉන්නේ. ඒ කියන්නේ shower එක යට. අපි හිතමුකෝ ඔයාගේ bathroom එකේ තියෙනවා bath tub එකක්. bath tub එකක් තියෙනවා. bath tub දැකලා නැත්නම් බලාගෙන මෙතන පින්තූරේ තියෙනවා bath tub. මේ bath tub එක හෝ bath tub එකක් වැනි යමක පොකුණක් හෝ මොහක හරි bath tub එකක් වැනි ස්ථානයක ඔයා නානව නම් අන්න you are taking a bath. එහෙම නැත්නම් you are having a bath වෙනවා. අන්න එතනදී පාවිච්චි කරනවා you are taking a bath. එහෙම නැත්නම් you are having a bath. පැහැදිලිනේ? එහෙනම් ඔයාලට තේරෙනවා මොකක්ද වෙනස taking a shower සහ taking a bath. එහෙම නැත්නම් having a shower හෝ having a bath කියන අතර වෙනස. සරලව සාරාංශයක් විදිහට කිව්වොත් ඔයා shower එකක් යට ඉඳන් නානවා නම් ඔයාලට කියන්න පුළුවන් I am taking a shower එහෙම නැත්නම් I am having a shower කියලා. ඒ වගේම ඔයා bath tub එකක හෝ එහෙම නැත්නම් bath tub එකක් වැනි තැනක බැහැලා නානව නම් ඒ කියන්නේ කොහේ හරි වතුරක ගිලිලා මෙහෙම නාන ගමන් ඉන්නව නම් ඔයාව නාන ගමන් ඉන්නව නම් ඒ වෙලාවට ඔයාට කියන්න පුළුවන් I am taking a bath එහෙම නැත්නම් I am having a bath කියලා. මට නා ගන්න ඕන. ඒ වගේ වෙලාවට ඔයාට කියන්න පුළුවන් I want to take a shower එහෙම නැත්නම් I want to take a bath I want to have a bath I want to have a shower ඒ විදිහට කතා කරන්න පුළුවන්. මම නාගත්ත අද උදේ I had a shower I took a shower this morning. හොඳයි. බලන්න මෙන්න මේ වීඩියෝ එක දිහා. Because I was working and I got dirty and I took a shower. Because I was working and I got dirty and I took a shower. Because I was working and I got dirty and I took a shower. මොකක්ද මේ වීඩියෝ එකේ කිව්වේ? ඒ කාන්තාව Because I was working I got dirty and I took a shower. Because I was working I got dirty and I took a shower. මොකද්ද මේ කියන්නේ? Because මොකද්ද හේතුව කියනවනම් මම වැඩ කර හිටියේ and I got dirty මම අපිරිසිදු වුණා so I took a shower. ඉතින් මම නාගත්තා. නැවත බලන්න. Because I was working and I got dirty and I took a shower. ඊළඟ වීඩියෝ එක අපි බලමු. I didn't drown. I'm just having a bath. I didn't drown. I'm just having a bath. මොකක්ද මේ වීඩියෝ එකේ කිව්වේ? I didn't drown. I didn't drown. I'm just having a bath. I didn't drown. I'm just having a bath. මම ගිලුනේ නෑ. මම මේ නානවා විතරයි යන්නේ. හරි. මම ගිලුනේ නෑ. මම මේ නාන ගමන් ඉන්නේ. I didn't drown. I'm just having a bath. I didn't drown. I'm just having a bath. I didn't drown. I'm just having a bath. ඊළඟ වීඩියෝ එක බලමු. I'm taking a bath. I'm taking a bath. I'm taking a bath. ඒක කියනවා මම නාන ගමන් ඉන්නේ. I'm taking a bath. මම නාන ගමන් ඉන්නේ. I'm taking a bath. නැවත බලන්න. I'm taking a bath. I'm taking a bath. හරි. අවසාන වීඩියෝ එක අපි බලමු. You're taking a shower. Yeah. You're taking a shower. Yeah. You're taking a shower. Yeah. ඒ පිරිමි කෙනා කාන්තාවට කියනවා You're taking a shower. ඔයා නානවා. ඔයා නාන ගමන් ඉන්නේ. ඔයා නාන ගමන් ඉන්නේ. ඊට පස්සේ අනිත් එක්කෙනා කියනවා yes ගෑනු කෙනා කියනවා yes බලන්න නැවත. You're taking a shower. Yeah. You're taking a shower. Yeah. You're taking a shower. Yeah. හොඳයි එහෙමනම් අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ හැමදෙනාම ඉගෙන ගත්තා මම නාන ගමන් ඉන්නේ මට නාන්න ඕනි කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. මොකද ගොඩක් අය කියන්නේ I am bathing කියලා එක සම්පූර්ණයෙන්ම වැරදි. එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බ වෙමු. ඉතින් මගේ YouTube channel එක English with Lahiru කියන YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම දැන්ම subscribe කරන්න. Okay? ඒ වගේම bell icon එකත් click කරන්න like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා.